අයිබෝවන් සුපුරුදු පරිදි සෑම ඉරිදාවකම සවසතුනට ඔබේ තගෙනන TV ශ්‍රී ලංකා සමගින් අදත් ඔබේ නිමහනට පැමිණෙන්නේ ත්‍රිමාණ.tv.com මැදිරියේ සිටයි. ඒ සිංහල සංස්කෘතික සහ ප්‍රජාසේවා පදනම සහවර්ණ මල්ටිමීඩියා සමගින්. From Varuna Multimedia Thrimana TV.com studios, we bring you TV Sri Lanka every Sunday at 3 p.m. This program is brought to you by Sinhala Cultural and Community Services Foundation and Varuna Multimedia. Prathamen obage rasaswadane sandaha vichitranga. සමාජ නිවේදන. Easter Parade, Old Pauline's annual dinner dance will be held on 23rd March from 7:30 p.m. to 12:30 a.m. at Good Shepherd Parish Hall, number 34 Academy Avenue, Wheelers Hill. Music for the night will be from Next Generation.
Palm Sunday, Holy Mass and Recital of Pasan Hymns, organized by Australian Sri Lanka Catholic Association, with celebrants Reverends Marius Fernando and Krishanta Jayalath, will be held on 24th March from 5:30 p.m. onwards at St. Leonard Church, Springvale Road, Glen Waverley. Holy Mass events will be held on 19th, 22nd and 27th of March. A seniors discussion will be held on 26th March, followed by Way of the Cross on 29th March and Easter Vigil Mass on 30th March. For further details, contact Seneca on 0413 772 569. Rasamadura, a musical event presented by Shakya Events, will be held on 23rd March from 6 p.m. onwards at the Besant Centre, Station Street, Burwood. The event will include the talents of veteran singers T.M. Jayaratna and Edward Jagodi. Music for the night will be conducted by Rohana Veerasingha. A 5-day meditation retreat conducted by Venerable Bodhisattva of Tendinong Nisalarana will be held from 28th March till 2nd April. Dhamma sermons and meditation sessions will be delivered in both Sinhala and English mediums. All those who are interested are invited to attend. Sandakalum, a CD launch by Kanchana Sandamali, will be held on 6th of April. Batahira Victoria Sri Lanka Bauddha Sangamaya Idripat Karana Avurudu Udanaya 2013 Bakmahawulela April 7 wenada Udasana 9 ta Sasella Park Station Road Deer Park idi pavathwe. Autumn Night 2013 presented by Presbyterian Girls School Dehiwala Past Pupils Associations will be held on 13th April from 7:30 p.m. till midnight at Sacred Heart Parish Hall, Johnson Street, Auckley. සිංහල හා හින්දු අලුත් අවුරුදු උත්සවය නිමිත්තෙන් පැවැත්වෙන බක්මහා උළෙල 2013 අවුරුදු උත්සවය අප්‍රේල් 14 වනදා ඩැන්ඩිනොම් ෂෝ ග්‍රවුන්ඩ් සිදී පැවැත්වේ. ඔබ සැමට ආරාධනා. Saints of Nugegoda Annual Dinner Dance 2013 will be held on 20th April from 7 p.m. till 1 a.m. at Springvale Town Hall. Music for the night will be from Destiny. Musius Ball 2013 presented by Musius College Past Pupils Association will be held on 27th April from 7 p.m. onwards at Box Hill Town Hall. Music for the night will be from Mystery and DJ Nas. Skets Jeshta Purvesi Yojita Prajagurunagili Madhyasthane Aramudala Sadaha Yuge Swarnamya Miyasirave Taru Eliyadige Sangeeta Sandhyava ජූනි 8 වනදා සවස 4ට බර්වුඩ් බෙසන් සෙන්ටර් හිදී පැවැත්වේ. කරුණාරත්න දේවුල්ගණේ, රෝහණ ධර්මකීර්ති, නිහාල් කළුබෝවිල සහ චතුර පෙරේරාගේ ගායනයෙන් රාත්‍රිය රසවත් වනු ඇත. සමාජ නිවේදන පිළිබඳ වැඩි විස්තර trimanatv.com වෙතින්. ඔබගේ සමාජ නිවේදන අදාළ දිනට 30කට හෝ ඊට පෙර info@trimanatv.com වෙත යොමු කරන්න. ලංකාවේ අලුත්ම පුවත් සඳහා trimanatv.com වෙත යොමු වන්න. නැවත හමු වනතුරු ආයුබෝවන්. අයිබෝවන් අද පිළිසඳරින් ත්‍රිමාන TV.com මැදිරී සිට ඔබ හමුවෙන මා තිලකාරූප සිංහ. ශ්‍රී ලංකාවේ ටෙලිනාට්‍ය අතරින් ජනප්‍රියත්වයට පත්වුණු ටෙලිනාට්‍යයක් රංසමනලියෝ. එම ටෙලිනාට්‍යයේ පසුබිම් ගායනය සඳහා සහය දුන් දක්ෂ ගායිකාවක් සමග තමයි අද අපේ පිළිසඳර. ඒ වගේම ඈත් සමග සම්බන්ධ වෙනවා ඇගේ සැමියා වන නීල්ගමගේ සංගීතවේදී නීල්ගමගේ. ඔව් අද අපි ඔහොන් දෙදෙනාව ඉතා සාදරයෙන් ත්‍රිමාන TV.com මැදිරියට ආයිබෝවන් කියා පිළිගනිමු. ආයිබෝවන් නිමේෂ ආයිවන්නේ ආයිබෝවන් හොඳයි. මම ප්‍රථමයෙන්ම දැනගන්න කැමති නිමේෂා රන්සමනලිය කියන ටෙලිඩ්‍රාමා එකේ ටෙලිනාට්‍යයේ ගීත ගායනයට කොහොමද ඔබට අවස්ථාව ලැබුණේ ඒ ගැන පොඩ්ඩක් අපිට සඳහන් කළ.
ඔව් තිලකා, වසර ගණනාවකට පස්සේ ගිය අවුරුද්දේ අපි මගේ පවුලේ උදවිය ලංකාවට ගියා. ඒ වෙලාවේ මගේ හස්බන්ඩ්ගේ පෙරැත්ත නිසා මටම කියලා ගීතයක් කරගන්න අවශ්‍යතාවයක් වුණා. ඉතින් අපි තිලිනු රුහුණගේ කියන සංගීතඥයා හමු වෙන්න ගියා. ඒ වෙලාවේ ඔහුගේ බිරිඳවන රචිතා වාගිස්ත්‍රි අතින් ලියවුණු ගීතයක් මගේ කටහඬින් තැටිගත කළා. ඒ ගීතය ITN එකේ රන්සමනිය ටෙලිඩ්‍රාමකේ අධ්‍යක්ෂක අහලා ඉතාමත් සන්තෝෂ වෙලා ඒක එයාගේ ටෙලිඩ්‍රාමකේ පසුපින් ගීතයක් හැටියට පාවිච්චි කරන්න පුළුවන්ද කියලා අපෙන් ඇහුවා. අපි ගොඩාක්ම සන්තෝෂ වෙලා එයාට කිව්වා ඒක යොදා ගන්න පුළුවන් කියලා ඒ වෙනුවෙන්. ඔව්, ඒක තමයි ඊරිමල් හිනාවක ගීතය. මෙවර 2012 රාජ්‍ය සම්මාන උළෙලේදී හොඳම බෙස්ට් මියුසික් වීඩියෝ එකට නොමිනේට් වුණා මේ ගීතය. හොඳයි, බොහොම සාර්ථක ගීතයක්. මෙවැනි සාර්ථක ගීත ගායනා කරන්න ඔබට කොහොමද සහයෝගය ලැබුණේ? ඔබ කොයි කාලෙද ආරම්භ කළේ? ඇත්තටම තිලක, මම පුංචි කාලේ ඉඳන්ම සංගීතයට හුඟක් ඇලුම් කරා. ඒක මට දායාද වුණේ මගේ තාත්තගේ පවුලේ අයගෙන්. තාත්තා තමයි මගේ මුල්ම සංගීත ගුරුවරයා. ඊට පස්සෙ ඔහු දැනගත්ත මට ගීත ගායනා කිරීමේ හැකියාවක් තියෙනවා කියලා ඔහු මාව සුජාතා අත්තනායක මහත්මියගේ සංගීත ආශ්‍රමයට මුලින්, ඊට පස්සෙ විශාරද නන්දාමාලනී මහත්මියගේ සංගීත ආශ්‍රමයටත්, ඉන් පසුව බී වික්ටර් පෙරේරා මහතාගේ සංගීත ආශ්‍රමයටත් යොමු කරා බහත්කඳ සංගීතය හැදෑරීමට. ඊට පසුව මට කියන්න තියෙන විශේෂම දේ තමයි මට ලංකාවේ මුල්ම සිංහල ඔපරාව වන මානසවිල ප්‍රේමසිරි කේමදාසයන්ගේ මානසවිලට යොමු වීමට හැකිවීම, එහි ගායන ඉන් ලොකු අත්දැකීමක් ලැබුවා මගේ වොයිස් ට්‍රේන් කරගන්න. ඔබේ ගීත තව ඔබේ කටහඬ පාලනය ගැන කරගන්න, ඉතින් ඒක මට ලොකු භාගයක් කියලා සලකනවා මම. බොහොම හොඳයි. ඉතින් දැන් ඒ විදිහට ඔබ දැන් එක මේ ගීතය සාර්ථකයි. තවත් ගීත ඔබ මේ විදිහට ගායනා කරලා තියෙනවද? ඔව් තිලක, තවත් මගේම ගීතයක් තැටිගත කරලා තියෙනවා. ඒක ගැන විශේෂයෙන්ම කියන්න ඕනේ, මේක මට ඉතාමත් විශේෂ ගීතයක්. මේ ගීතය ලිව්වේ මමමයි. ඒක මගේ හස්බන්ඩ් ලියපු ගීතයක්. ඊට පස්සේ තනුව නිර්මාණය කළේ මමමයි. ඊට පස්සුව නීල් සහ තිලින රූණගේ සංගීතඥයා තමයි ඒකේ මියුසික් හැදුවේ. ඒ ගීතය තමයි කුමුදු මලට. සඳ කෙල්මක් සේ පියුම් විලට හිරු කිරණක් සේ රෝස වලට පිණි බිඳුවක් සේ බිල්ලි කුකුස මුතු ඇටයක් සේ ඔබ මට අගේ
මෙවැනි තවත් ගීත එකතුවක් කරලා කැමතිද සංගීත තැටියක් එළිදක්වන්න? එහෙම අදහසක් තියනවද? එහෙම බලාපොරොත්තුවක් තියෙනවා. හැබැයි ඉතාමත් හිමින් කරගෙන යන්නයි බලාපොරොත්තුව. මේ වර ලංකාවට යෑමට බලාපොරොත්තුවක් තියෙනවා. එතකොට තව ටෙලි ඩ්‍රාමා තීම් සොන් එකකට ආරාධනාවක් ලැබිලා තියෙනවා. ඒ කරන්න යන ගමන් තව ගීත කීපයක් කිරීමටයි බලාපොරොත්තුව. එහෙනම් ඔබගේ අදහස ඉෂ්ට වෙන්නේ කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේ මම ආසය අහන්න, දැන් මෙල්බන් නුවරනේ ඔබ පදිංචි වෙලා සිටින්නේ, කොහොමද මෙහි කලා කටයුතු, මොන වගේ දේවල් ඉද ඔබත් නීලුත් සම්බන්ධ වෙලා තියෙන කියන්න පුළුවන්ද? ඔව් තිලකා, අපි අලුත් බෑන්ඩ් එකක් පටන් ගත්තා. කලින් බෑන්ඩ් කිහිපයක ගීත ගායනා කරා. ඒත් දැන් අපේ පවුලේ උදවි එකතු වෙලා බෑන්ඩ් එකක් ආරම්භ කරලා තියෙනවා. ඒකේ නම තමයි යුනික්. ඉතින් එහෙමනම් අපි ඒ ගැන අහමු නීල්ගෙන්. ඔව් නීල් කියන්නකෝ බලන්න, වාගේ යුනික් කියන බෑන්ඩ් එක ගැන පොඩ්ඩක් අපිට දැනගන්න. ඔව් තිලකා, දැනට මාස 12කට විතර උඩදී මගේම සොයුරා මෙල්බන් නුවර පදිංචියට ආවා. ස්ථිර පදිංචියට. ඒ වගේම මගේ ෆස්ට් කසින් කෙනෙක් තවත් ඉන්නවා මෙහි. එතකොට මගේ බිරිඳ, ඒ වගේම මගේ, ඒ වගේම තව මගේ මිතුරන් දෙදෙනෙක්, මගේ සහෝදරය වගේම මිතුරන් දෙදෙනෙක් සමග 6 දෙනෙක් එකතු වෙලා අපි යුනික් කියලා මියුසික් බෑන්ඩ් එකක් සංගීත කණ්ඩායමක් පටන් ගත්තා. යුනික් කියන වචනේ තේරුමෙන්ම මට ඕනේ යුනික් විදියට, වෙනස් විදියට මේ බෑන්ඩ් එක කරන්න. ඒකම මම පටන් ගත්තේ. ඒකේ පළවෙනිම අරමුණ තමයි එක සංගීත කණ්ඩායමකින් ලොකු එක සංගීත කණ්ඩායමකින් මුළු ෆන්ක්ෂන් එකක්ම එකකම ඉන්න මිනිස්සුම එන්ටර්ටේන් කරන එක, සිංහල, ඉංග්‍රීසි ඒ හැම දෙයක්ම වලින්. ඒ වගේම අපි මෙල්බන් වලට ඇවිල්ලා ඉන්නේ මියුසික් කරන්නව නෙමෙයි, අපි වෙනත් අරමුණු සඳහා. සංගීතය කියන්නේ අපේ හොබි එකක්. ඒ හොබි එකෙන් අපේ තියෙන දක්ෂතාවයෙන් මිනිසුන් එන්ටර්ටේන් කරන අතරතුරදී තරගකාරීත්වයක් කිසිම ආකාරයකින් ඇති නොකරගෙන සහෝදර විදියට මේ ගමන යන්නේ. ගමන යන තමයි මගේ අරමුණ. ඒක තමයි යුනික් කියන අරමුණ කියන්නේ. ඒක බොහොම හොඳ අදහසක්. අපි ඒක නාඩම්බර වෙන්න ඕනේ. ඇත්තට මේ අදහස හොඳයි. මේ මෙල්බන් නුවරත් ඒ විදිහ දෙයක් තමයි සිද්ධ වෙන්න ඕනේ. මොකද ඕනෑම වෙලාවක ඕනෑම විදිහ ගීත ගායනා කරන්න ලෑස්ති වෙන සංගීත කණ්ඩායමක්. ඔව්. ඉතින් ඔබ ඔය සංගීතයට ඔබ කොහොමද නැඹුරු වුණේ? දීර්ඝ ඉතිහාසයක් තියෙනවා. අතරම මම මුලින්ම පුංචි කාලේ ඉඳලා සංගීතයට එහෙම ලොකු ආශාවක්වත් දක්වපු කෙනෙක් නෙවෙයි. නමුත් මම ඒලවල් කරලා ගෙදර ඉන්නකොට, ලංකාවේ අවුරුදු දෙකක් විතර ඉන්නවනේ යුනිවර්සිටි එකට යන්න, ඒ කාලේ ඉන්නකොට මගේ බිරිඳ දැන් නිමේෂා, එසර මගේ හොඳ මිත්‍රයෙක්, එයා මට කතා කරා ප්‍රේමසිරි කියන දාස මහත්මයාගේ ආකලින් කිව්ව විදිහට අර ප්‍රථම ඔපෙරාවේ ගිටාර් එක වාදනය කරන කේමදාස මාස්ටර් රිහර්සල් වලට උදව් උපකාර කරන්න කෙනෙක් හොයනවායි කියලා. ඉතින් එයා මට කිව්වදී මම ඒකට ගියා. මාස 3ක් අපි රිහර්සල් කරා කියලා. ලයිනල් වෙන්ට් එකේ පළවෙනි ෂෝ එකට කලින් දවසේ කේමදාස මාස්ටර් මට රැවිලා කිව්වා, නීලට යනව නේද කියලා. එයා මම ගරම මොකටද කියලා. ඒ වාෂෝ එකට ගහන්න ඕනේ කිව්වා. ඉතින් මම කිව්වා මම රිහර්සල් වලට විතරයි ගියේ කියලා. ඉතින් කේමදාස මාස්ටර් මට ඒ දීපු ආරාධනාව මම දෝතින් බදාගත්තා.
එතන තමයි මගේ සංගීතය පටන් ගත්තේ අත්තටම ඒ පටන් ගත්ත ගමන ශෝස් සියක් වෙනකම් මම ප්ලේ කරා ඊට පස්සේ මෙල්බන් වලට ආවෙන් පස්සේ තරුපති මොනසිංහ එතකොට ඉන්ද්‍රජිත් මිරිහාන වගේ ප්‍රවීණයන් සමග මම ඕකෙස්ට්‍රා වල ක්‍රියාකාරීත්ව කරා සරත් නන්දසිරි එන්ජිනියර් ගුණතිලක ජගත් වික්‍රමසිංහ වගේ ප්‍රවීණයන් මෙල්බන් වලට ආවම ඒගොල්ලන්ට සංගීත සපයන අවස්ථාවක් ඒ වගේ දේවල් වලින් තමයි මගේ සංගීතය පටන් ගත්තේ ඒ වගේම දැන් කෙරගෙන යන්නේ ඒ වගේ දේවල් තමයි ඉතින් අපිට බොහොම සතුටුයි දැන් මෙල්බන් වලිනුත් මේ කලාකාරයන්ට බොහොම සහයෝගයක් ලැබෙනවා ලැබිලා තියෙනවා ඔව් ඉතින් මේ දවස්වල දැන් ඔය ඔබලා දෙදෙනා මොන මොන හරි දේවල් වලට සහභාගී වෙන්න ලෑස්ති වෙනවද එහෙම නැත්නම් කියන්නේ මොන හරි ඔබලගේ සැලැස්මවල් තියෙනවද සංගීත සම්බන්ධයෙන් සංගීත කණ්ඩායම සම්බන්ධයෙන් කියනවා නම් අත්‍තරම අපි ලොකු දුර ගමනක් යන්න තමයි මේ විදිහේ බලන් ගත්තේ මාස 12 කාලෙන් අපිට කිසිම හදිස්සියක් නැහැ බොහොම හෙමින් බොහොම ඉවසීමෙන් කටයුතු කරගෙන යනවා ඉස්සරහට විශේෂාංග කීපයක්ම තියෙනවා මෙල්බන් නුවර වැසියන්ට බලා ගන්න පුළුවන් වේවි ලංකාවෙන් පැමිණෙන ආටිස්ලා කීප දෙනෙකුටම සංගීත සපයන්න අපේ සංගීත කණ්ඩායම සුදානම් වෙලා ඉන්නවා ඒ වගේම ඩිනර් ඩාන්සර්ස් එතකොට පබ්ලික් ෂෝස් වගේ දේවල් ගොඩක් පුණ්‍යාදාර සඳහා ඒවටත් ඔබලා සහභාගී වෙනවා ඉතින් ඒවා වලින් මෙල්බන් වල ඉන්න සංගීත ලෝලියන්ව එන්ටර්ටේන් කරන්න තමයි හිතාගෙන ඉන්නේ ඒක තමයි කරෙන්න ඕනේ කටයුත්ත බෑන්ඩ් එකකින් ඒක හොඳයි ඉතින් දැන් බොහෝ දේ කතා කළා ඔබටත් යම් කිසි දෙයක් සඳහන් කරන්න තියනවාද ඉසුති කරන්න නම් ඔබ මම ඇත්තටම කැමති මේ ගමන යන්න කිසිම තරඟයක් නැතුව තවත් කලාකාරයෙක් තවත් කලාකාරයෙක්ව අගේ කරන්න ඉගෙන ගන්න ඕනේ කියලා මම හිතන එක තමයි අපිට දෙන්න පුළුවන් හොඳම ආදර්ශය අනිත් අයවත් අගේ කරමින් ඉදිරියට යන්න බලාපොරොත්තු ඒ වගේම මන් තිලක ඔබටත් trimanatv.com මැදිරියටත් සිංහල සංස්කෘතික හා සමාජ සේවා පදනමටත් ස්තුතිවන්ත වෙනවා ඒ වගේම මගේ මවට මගේ සැමියා මට ගොඩාක් රුකුලක් වෙලා තියෙනවා මගේ සංගීත දිවියට ඔහුටත් මගේ දරුව දෙන්නටත් ස්තුතිවන්ත වෙනවා කියලා කියන්න ඕනේ ඔබ දෙදෙනාගේ සිතුම් පැතුම් එලෙසම සාර්ථක වෙලා තව තවත් ඉදිරියට ධෛර්යය ලැබිලා ඔබගේ සිතුම් පැතුම් මේ ලෙසම ඉෂ්ට වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා අද මේ trimanatv.com මැදිරියට කැමිණිලා අපත් සමග ගත කළ මේ වටිනා කාලය ගැන ඔබ දෙවලට ආයුබෝවන් ආයුබෝවන් තිලක සුන්දර අඩහෝරාවක නිමාවත් සමගින් ඔබගේ සමුගන්නා මම කසුන් දිසානායක මම සසීකා මනුකුලසූරිය නවතත් හමුවෙමු ලබන ඉරිදා සවස 3ට. Until next Sunday 3 p.m. ආයුබෝවන්.